පොඩි කාලේ ක්‍රිකට් ෆෑන් කෙනෙක්. දැන් නම් එහෙම නැහැ. වයසින් සහ ධර්මාවබෝධයේ මුහු පුරා යනකොට ටික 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 වැඩි වුණා. දැන් ක්‍රිකට් බලන්නේ මේ ප්‍රවෘත්ති බලනකොට බලන දිනුවද පෙරදුනාද කියලා. එච්චරයි බලන්නේ. මම පොඩි කාලේ හරි ආසයි. ඒකට ලොකු උත්තේජනයකුත් ලැබුණා. මොකද අපි ටීනේජර්ස්ලා කාලේ තමයි ලංකාව මේ මොකද වර්ල්ඩ් චැම්පියන්ස්ලා වුණේ 96. මට එතකොට ආයෙ අවුරුදු 13යි. ටීනේජර්ස්ලා කාලේ. එතකොට ඒ කාලේ අපි ඇත්තටම මැච් බැලුවේ පින්වතුනි මේ දිනනවද පරදිනවද බලන්න නෙමෙයි ගහන හැටි බලන්න. මොකද අපි දන්නව අනිවාර්යෙන් දිනනවා කියලා. මැච් එකක් ගැහුවොත් දිනනවා. ගැහුවොත් දිනනවා. ඒ නිසා ගහන ලස්සන බලන්න තමයි බලන්නේ. නැත්තම් ලංකාව අනිවාර්යෙන් දිනනවා කියලා දන්නවා. ඉතින් එහෙම තමයි ලංකාවේ ක්‍රිකට් තිබුණේ. ටෝනි ග්‍රෙග් ඒ කාලේ හිටපු හොඳම ක්‍රිකට් විචාරකයා. සනත් ජයසිරිට නම දැම්මේ මාස්ටර් බ්ලාස්ටර් කියලා. ඒතරම් විශිෂ්ට ක්‍රීඩකයෙක් හිටියා ඒ කාලේ. දැන් මොකද වෙලා තියෙන්නේ ක්‍රිකට් වල? තා බලනවා. විතරයි බලන්නේ. ක්‍රිකට් ගහලා තියෙන ඉස්කෝලේ ඉන්න කාලේ. නෑ නෑ. ස්පෝර්ට්ස් මොනවද කරන්නේ? ඉතින් දැන් ක්‍රිකට් වලට මොකද වෙලා තියෙන්නේ? අපේ ක්‍රීඩකයෙක් දැන් ඕස්ට්‍රේලියාවේ රිමාන්ඩ් එකේ ඉන්නේ. නේද? එතකොට අපිට ඔය ඔක්කොම ජෙනරලයිස් කරන්න පුළුවන් නේද? අරතරම් විශිෂ්ට මේ ක්‍රිකට් සූර්යයාට මොකද වුනේ? එතකොට අද එක්කෙනෙක් ඇයි මේ රිමාන් බන්ධනාගාරින් පිටරටක? ඔව් ඔක්කොම අපිට ජෙනරලයිස් කරන්න පුළුවන්. ජෙනරලයිස් කරන් ජස්ටිෆයි කරන්නත් පුළුවන්. මොකද අපි හරි දක්ෂයි ඒවට. නේ? We are highly talented in justifying and generalizing things. Why? Then you don't have to seek for solutions. ඉතින් ඒ නිසා මම ඒ ගැන කතා උතරින් නවත්තලා මම කියනවා කිසිසේත්ම justify කරන්න generalize කරන්න බැරි දෙයක්. ඒ තමයි මම අහගෙන හිටියා මම ප්‍රවෘත්ති වලට විතරයි බලන්නේ කියලා. ප්‍රවෘත්ති වල මම දැක්කා ওই ප්‍රශ්නේ ගැන ක්‍රිකට් බලධාරීන් කතා කරන. ඒගොල්ලෝ කියපු දේවල් ඔය ඇත්තන්ට highlight වෙලා තියෙනවා. ඒගොල්ලෝ කිව්වා මෙන්න මෙහෙම. බටහිර ක්‍රීඩකයන්ටත් එහා ගිහිල්ලා අපේ ක්‍රීඩකයෝ discipline කඩ කරලා තියෙනවා කියලා. ඇහුවනේ. ඊළඟට තමයි මෙහෙමත් කිව්වා. ඒගොල්ලන්ට මේ එච්චර rules නැහැලු. බටහිර ක්‍රීඩකයන්ට ඒ තරම් rules නැහැලු. අපිට අපේ අයට තරම්. එතකොට කියනවා ඒ තරම් rules නැතුවත් ඒගොල්ලෝ මෙහෙම limit පනල යන්නේ නැහැ කියලා. අපේ අයට rules තිබිලත් ඒ limit පනල ගිහින්. ඕකෙන් හොඳට තහවුරු වුණා මම කාලයක් තිස්සේ අවධාරණය කරපු කාරණයක්. ඒ තමයි පින්වතුනි අපි දැන් සාමාන්‍යයෙන් ඔය අසංස්කෘතිකයි නිරාගමිකයි කියලා සලකන්නේ සාමාන්‍යයෙන් මොන වගේ සමාජද? බටහිර සමාජෙනේ. අපි එහෙමනේ චෝදනා කරන්නේ ඒගොල්ලෝ අසංස්කෘතිකයි අනාගමිකයිනේ. එහෙම චෝදනා කරන්නේ. හැබැයි මම දරපු ස්ථාවරයක් තමයි අපි ඔහොම කිව්වට මොකද අපි බටහිර මිනිස්සුන්ට වඩා අසංස්කෘතිකයි අනාගමිකයි කියලා මං කාලයක් තිස්සේ කිව්වා. ඕක හොඳටම තහවුරු වුණා ඔය සිද්ධිය ගැන ක්‍රිකට් බලධාරීන් කියපු දේ. මෙන්න මේ අනතුර දිහා බලාගෙන තමයි ඔබ දෙපළට අපි අවවාද කරන්නේ. අපි අනිත් මිනිස්සුන්ට බණිනවා අසංස්කෘතිකයි අනාගමිකයි කියලා බණිනවා. ඇත්තටම හොයලා බැලුවොත් පින්වතුනි ඒ මිනිස්සුන්ට වඩා අපි අසංස්කෘතිකයි අනාගමිකයි. මේ ඒ වගේ විපාකම හැමදේම. හරි, මේක කිසිසේත්ම ජෙනරලයිස් කරන්න බෑ. අනිත් ඒවා ඔක්කොම ජෙනරලයිස් කරගන්න
මේක ජෙනරලයිස් කරන්න බෑ. මම නෙමේ කිව්වේ ක්‍රිකට් බලධාරීන් මයි කිව්වේ. බටහිර ක්‍රීඩකයන්ට මෙච්චර නීති රීති ඇත්තෙත් නෑ. හැබැයි ඒගොල්ලන්වත් ඉක්මවා ගිහිල්ලා තියෙනවා මේ තරම් රූල්ස් තියෙන සංස්කෘතිකයි කියලා කියන, ආගමිකයි කියලා කියන අපේ සමාජයේ අපේ ක්‍රීඩකයෝ ඊටත් එහා ලිමිට් කරලා ගිහිල්ලා තියෙනවා කියලා ක්‍රිකට් බලධාරීන් මයි කිව්ව මම නෙමේ. ඒ නිසා මෙන්න මේ අනතුරු දිහා බලන්න. මේ අනතුරු දිහා බලාගෙන තමයි අපි ඔබට අවවාද කරන්නේ. විනයක්, නීතියක්, සදාචාරයක්, ප්‍රතිපත්තියක්, ගුණධමයක් නැති තැන විවාහ ජීවිතයක් නෙමෙයි අඩුම තරමින් මොකද්ද මැච් එකක්වත් ගහගන්න බැහැ. ඔන්න ප්‍රශ්න. තේරෙනවනේ කියන්නේ. ඒ නිසා මෙන්න මේ පණිවිඩේ මතක තියාගන්න. පුතා මාත් එක්ක එකඟ වෙයි, ඔයා ක්‍රිස්ටියන් බෑග්ග්‍රවුන්ඩ් එකකින් නිසා. මම හිතනවා, මම කියනවා, බෞද්ධ මිනිස්සුන්ට වඩා ක්‍රිස්තියානි මිනිස්සු ආගමිකයි කියලා මං හිතනවා. ඔයා පස්සේ කල්පනා කරලා බලන්න මේගොල්ලන්ට උත්තරයක් දෙන්න. මම හිතනවා එහෙම. මම කාලයක් තිස්සේ කාදිනතුමාට කියන මහානායක සම ගන්න කියලා. ඒගොල්ලන්ටත් මම කියන මහානායකකම දෙන්න කාදිනතුමාට දුන්නොත් එහෙම බුද්ධ ශාසනය මීට වඩා හොඳ වෙයි කියලා. ඒ නිසා ආගමෙන්, ධර්මෙන්, සංස්කෘතියෙන්, සදාචාරයෙන්, සම්ප්‍රදායෙන් ඈත් වෙන්න එපා. මේ ඈත් වෙලා අපි ගියපු ගමනේ විපාක මේ තියෙන්නේ. මාස්ටර් බ්ලාස්ටර්ස්ලා හිටපු රටක්, හිට ක්‍රිකට් ටීම් එකක්. අද වෙනකොට ඔන්න දැන් ඉන්න බ්ලාස්ටර්ස්ලා, ටෝනි ග්‍රිගුත් මේ ඔස්ට්‍රේලියාවේ, යා වැඩිපුර මාදරේ කලේ ලංකාවට, ලංකා ක්‍රිකට් ටීම් එකට. එහෙම හිටපු රටක් අද කොහොමද? අද ඒ රටේම අපේ ක්‍රීඩකයා රිමාන්ඩ් එක. ඔන්න පින්වතුනි, ආගමට, ධර්මයට, සංස්කෘතියට, සදාචාරයට පිටුපාලා අපි ගියපු ගමනේ ප්‍රතිවිපාක. අද මේ හැම සංස්ථාවක්ම එහෙමයි පින්වතුනි. දේශපාලන සංස්ථා වේවා, ආගමික සංස්ථා, දැන් පවුල් සංස්ථාව කියන සමාජ කුඩාම එකකේ කියලානේ කියන්නේ. හරි. එතන ඉඳන් ආගමික සංස්ථාව, දේශපාලන සංස්ථා වගේ ඒවා දක්වා යනකම් තියෙන්නේ මොකද්ද? මෙන්න මේ ප්‍රශ්නේ පින්වතුනි. ආගමක්, ධර්මයක්, සදාචාරයක්, සංස්කෘතියක්, ප්‍රතිපත්තියක්, මනුස්සකමක් නැහැ. ඒ වගේ විපාකම හිඳින් මේ මොකද්ද මේ නැමෙ මේ රටට වෙලා තියෙන දේ අපිට වඩා හොඳට වැටෙන තේරෙනවානේ නේ. අපිට නම් දැන් මේ හැමදේම හම් වෙනවා, දානි ටිකක් හම් වෙනවා, මේ සබ ලබන් දත් දෙහි ටික හරි සිවුරු පෙරිකර ටික හරි දැහැත් පිටි ටික ඔක්කොම හම් වෙනවා අපිට. හරි, මේ හැමදේම වෙහෙස මහන්සියෙන් හොයාගන්න ඔබට මේ මම මේ කතා කරන ප්‍රශ්න අපිට වඩා හොඳට දැනෙනවා ඔබට. ඇයි අපි එතනට ගියේ? එතන වැටුනේ ඇයි පින්වතුනි? අපි අසංස්කෘතිකයි, අනාගමිකයි. අපි ඔය මිනිසුන්ට වඩා, අපි ඔය චෝදනා කරන මිනිසුන්ට වඩා. ඒ නිසා නැවත අපි එතෙන්ට එන්න ඕන. මේ අනතුරු දිහා බලාගෙනයි අපි ඔබ දෙපළට අවවාද කරන්නේ. ඒක නිසා මතක තියාගන්න, විවාහ ජීවිතය වගේ ලොකු දෙයක් නෙමෙයි, පවුල් සංස්ථා වගේ ලොකු දෙයක් නෙමෙයි, විනයක්, නීතියක්, සදාචාරයක්, ආගමක්, ධර්මයක් නැති තැන ක්‍රිකට් මැච් එකක්වත් ගහගන්න බෑ කියන එක මතක තියාගෙන වැඩ කරන්න. එහෙම වුණොත් ඔබට පවුල් ජීවිතය අසාර්ථක වෙන එකක් නැහැ, අනාගතය අසාර්ථක වෙන එකක් නැහැ. මේ ටික කියා දෙන්න තමයි අපි මෙතනට ආවේ. අපි ඔබට පිරිත් දේශනා කළ ආශිර්වාද කළේ මෙන්න මේ අවබෝධය ඇති කරගෙන සදාචාර ධර්ම, ගුණ ධර්ම, ප්‍රතිපත්ති, සංස්කෘතික සිරිත් විරිත් මේවා ඇති කරගෙන ඒවත් එක්ක ජීවත් වෙන, ඒවත් එක්ක ඉදිරියට යන්න. මේවා අතහැරලා ගියොත් නම් කවුද මේ මෙයාට වෙච්ච දේ තමයි අපටත් වෙන්නේ. කවුද යාගේ නම? අදහස් කුමුදේකට වෙච්ච එක තමයි අපටත් වෙන්නේ කියන බව මතක තියාගෙන වැඩ කරන්නේ.